සූනියන් දේශන් වහන්සේ දැන් ගියා කම්බාරුඩ අප්පච්චි. තුවට අධිපති වෙන්නා වූ මෙයා දැන් ගියා. හඳුන් පත්තු කරනවානේ, මොකද හඳුන් පත්තු කරන තුන මේ ගහට අධිපති. මෙයා මෙතන ඉන්නවා. මේ දවස්වල මං නුවරඑළිය හිටියේ. මට එන්න බැරි වුණා. මට පහන පත්තු කරන්න බැරි වුණා. එයාට බාර කරන්න බැරි වුණා. නමුත් මං දැන් හඳුන් කුරක් පත්තු කරා. නැත්තම් මොකද දන්නවද මෙතන මේ මට රැයට නිදා ගන්න දෙන්නේ නෑ, ඇඳෙන් වට්ටනවා. සූනියන් දේවතන් වහන්සේගේ අවතාරය දැන් ගියා. 21 9 45 10 11 වෙනකන් ඉන්නේ කඩ සූනියන් දස අවතාරය. කබල තියන් ඉන්නේ සූනියන් දේවතන් වහන්සේගේ දස අවතාරය. මෙයා මේ ගහේ ඉන්නවා. මං හැමදාම එනකොට මෙයා ඉන්නවා, මට පේනවා. සුදු පිරුවක් අරන් ඉන්නවා. එයාට හඳුන් කුර පත්තු කරා. නැත්තම් මේක හරිම කරදරයක්. මේ රැයට නිදා ගන්න දෙන්නේ නෑ. ඇඳෙන් ගැහුවා. ඊ පෙරේද මේ දවස් දෙකේම ඇඳෙන් වැට්ටුවා. දැන් හරි. අද නිදා ගන්න දෙන ආයේ දැන් මේක පත්තු කරා කියන්නේ මට නින්ද යනවා. මාව ආයේ මෙයා 3:45ට විශ්වය දොර අරින වෙලාවට ඇහැරෙනවා. මෙයා ගහේ ඉන්නවා. මම මෙයාට පණ පත්තු කරනවා. මෙයාත් එක්ක හැප්පෙන්න බෑ. මෙයා ඇවිල්ලා සූනියන් දෙයියන්ගේ දස අවතාරය. සූනියන් දෙයියන්ගේ දස අවතාරය මේ එකක් තමයි මේ ඉන්නේ. පිල්ලුවේ මේ ගහට අධිපති. දැන් එයා මේ ගහේ ඉන්නවා. මං අදහන ඉඳ මේ ගහට එයා එන හැමදාම මං කිරිබත් ගුලියක් එහෙම මෙයාට තියෙනවා. ඒ කියන්නේ මෙයා මෙතනට එනවා. මේ අවතාර දැන් වෙලාව 22යි වෙලාව. දැන් අප්පච්චි ගියා දැන් ඉන්නේ එයාගේ අවතාරේ. මෙයාගේ දකුණු අතේ තියෙන්නේ පන්දමක් තියෙන්නේ කබලක දාලා. මෙයා තමයි දරුණු. මෙයා තමයි විනයට අධිපති. මෙයාට දෙයක් කරාම තමයි ආයේ. මෙයාත් එක්ක හැප්පෙන්න බෑ ගිහින්. මෙයා දුන්න ෂොට් එක දෙනවා ආයේ අනිවාර්යයෙන්ම. පරම්පරා ගානක් වුණත් මෙයා දෙනවා අනිවාර්යයෙන්ම. බෑ. අපි සත්‍ය අවබෝධ කරගෙන ඉන්න ඕනේ. සබහා දහමත් එක්ක අපි ජීවත් වෙන්න ඕනේ. අපි වැරදි වැඩ කරන්න බෑ. අපි මෛත්‍රී සහගත සිතුවිලි, ප්‍රේමණීය සිතුවිලි අපි ගාව තියෙන්න ඕනේ. අපිට වරදක් කරා නම් අපි නම කියන්න විතරයි තියෙන්නේ. මං වරදක් කරේ නෑ කිසි කෙනෙකුට. මෙයා මට මේ වගේ දෙයක් කරා කියලා. එයාට බඩු හම්බ වෙනවා අනිවාර්යයෙන්ම. එයාට බාර කරලා තියෙන්නේ. මේක පත්තු කරේ නැත්තම් මට නින්ද යන්නෙත් නෑ. මේක තමයි මගේ දිෂ්ටිය. සූනිය අප්පච්චි. සිව්නෙත්ති නමෝරාමක්, කන්දසේනා සමාගමක්, වඩිකදන්ත, මණිකණ්ඩ, ඔඩ්ඩි මංගල, නමෝ නමක්, අග්නික්කන්දහස් සේන, අක්සේන, වඩික ගල්ගති, මුඛේන සර්ප කේශේන, සිරපේ පංචකේසගේ, උදරේ නන්ද නාගබන්දාමි, නීලෝ තුරංග වාහන, සූනියන් දේවතා නාම මයන් දිපාඩ නමෝ නමක්. ඔඩ්ඩි සූනියන් දේවතා මගේ නමස්කාරය වේවා. ශිෂ්‍ය නමස්කාරය වේවා, සබහා දහම නමස්කාරය වේවා. ඌන චුච්චුක් කියලා දැක්ක. මෙයා මෙතන ඉන්න බඩු. හැමදාම මෙයා මෙතන ඉන්නවා. සුදු පිරුවට දැන් මෙතන ඉන්නේ. මට කරදරයක් නෑ මෙයාගෙන්. ඔඩ්ඩියනේ. මම මෙයාට කැප කරලා තින්නේ. මෙයා මට මා මට මෙයා මම මෙයා හඳුන් කුරක් ගැහුවේ නැත්තම් මෙයා මට නිදා ගන්න දෙන්නෙත් නෑ. ඇඳ පල්ලේ ගහනවා. ඒකෙන්ද ඒක කරනවා අනිවාර්යයෙන්ම.